ස්කූල් ටීචර් YouTube චැනලය වෙත ඔබ සැම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් දැන් ඔයාලට මේ පේන්නේ මගේ චූටි දුව පාට කරන වීඩියෝ එකක්. මේකෙන් මම බලාපොරොත්තු වෙන්නේ වර්ණ හඳුනා ගැනීමයි. ඉතින් මම මුලින්ම මේ තරු තුන පෙන්නලා චූටි දුවගෙන් ඇහුවා මේ පාට මොනවද කියලා. එයා නම් දැන් ටිකක් පාට හඳුරනවා. සමහර වෙලාවට ඒත් පැටලෙනවා. ඉතින් මේ තැඹිලි පාට, ඔරේන්ජ් කලර්. ඉතින් බබා මේ විදිහට තමයි මේ තරුව පාට කරලා ඉවර කළේ. දැන් ඔයාලට මේ පේන්නේ කහ පාට තරුව බබා පාට කරන විදිහ. යෙලෝ කලර්. ඉතින් මම නම් භාෂා දෙකෙන්ම බබාට පාටවල නම් කියලා දෙනවා. ඉතින් හෙමින් හෙමින් අත ඒ මේ අත පැත්තට හසුරුවමින් බබා මෙහෙම පාට කිරීමේ ක්‍රියාකාරකම් වල යෙදෙන එක ඉතාම වැදගත්. ඔය ඉන්නේ මගේ චූටි දුව. තාම අවුරුදු 4යි. ඉතින් මේ වගේ පාට කරන ක්‍රියාකාරකම් බබාගේ මොළේ වර්ධනයට උපකාරී වෙනවා. එතකොට මේ පොඩි බබා පාට අඳුරගන්නවා. අත ගානට ඒ සීමාවල පමණක් චලනය කරන්න පුරුදු වෙනවා. දැන් ඔයාලට මේ පේන්නේ නිල් පාටින් තරුව පාට කරන හැටි. නිල් පාට, බ්ලූ කලර්. ඉතින් ඉදිරියේදී මම සියලුම වර්ණ මගේ චූටි දුවත් එක්ක හඳුනා ගැනීම කරන්නේ කොහොමද කියලා වීඩියෝ වලින් ඉදිරිපත් කරන්න බලාපොරොත්තු වෙන් ඉන්නවා. චූටි බබාලට වර්ණ හඳුනා ගැනීම පහසු වෙන්න ඒ වර්ණ අපි ප්‍රදර්ශනය කරන්න ඕනේ. නිතරම කියලා දෙන්න ඕනේ. එතකොට එයාලට ඒවා මතක හිටිනවා. ඉතින් මේ වගේ තවත් පාඩමකින් ආයෙත් හමුවෙමු. ගිහින් එන්නම්. බයි බයි.